හෙරොයින් මත්ද්‍රව්‍ය ජාවාරමක් සම්බන්ධයෙන් කොළඹ උතුරු කොට්ටාෂයේ දූෂණ මර්ධන ඒකකයට ලද තොරතුරුකට අනුව ඊයේ දින මෝදර ප්‍රදේශයේ විශේෂ මෙහෙයුමක් සිදු කරනු ලැබුවා. එම මෙහෙයුමේදී හෙරොයින් කිලෝග්‍රෑම් 1යි ග්‍රෑම් 25ක් සමග 25 හැවිරිදි කාන්තාවක් අත්අඩංගුවට ගෙන තිබෙනවා. අත්අඩංගුවටගත් මත්ද්‍රව්‍ය තොගයේ වටිනාකම රුපියල් කෝටියකට ආසන්න වන අතර සැකකාර කාන්තාව අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව දින 7ක රැඳුම් නියෝගයක් ලබාගෙන තවදුරටත් ප්‍රශ්න කිරීම සිදු කරනු ලබනවා. මේ අතර ගම්පහ පොලිස් අපරාධ විමර්ශනාංශය ඊයේ කඳාන ප්‍රදේශයේ සිදු කළ වැටලීමකදී අයිස් මත්ද්‍රව්‍ය ග්‍රෑම් 751ක් සමග සැකකරුවෙකු අත්අඩංගුවට ගනු ලැබුවා. පොලිසිය කියා සිටියේ මීට පෙර අයිස් මත්ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 91ක් සමග අත්අඩංගුවටගත් ප්‍රධාන සැකකරුගේ සොහොයුරා මෙලෙස අත්අඩංගුවටගත් බවයි. කළුතර අපරාධ කොට්ටාෂ දූෂණ මර්ධන ඒකකය මගින් ඊයේ සිදු කළ වැටලීමකදී සුකෝපභෝගී මෝටර් රථයකින් හෙරොයින් මත්ද්‍රව්‍ය ප්‍රවාහනය කරමින් සිටි අඹුසැමියෝලක් අත්අඩංගුවට ගනු ලැබුවා. පොලිස් භාරයටගත් මත්ද්‍රව්‍ය තොගයේ ප්‍රධාන මත්ද්‍රව්‍ය ජාවාරම් කරුවෙකු වන වැලිපැන්නේ ජොසා නැමැත්තාට අයත් බවට තොරතුරු අනාවරණය වී තිබෙනවා. මේ අතර මත්සල් විකරණ මුවාවෙන් නීති විරෝධී මත්පැන් ප්‍රවාහනය කිරීමේ සිටි පුද්ගලයෙකු පයාගර පොලිසිය මගින් අත්අඩංගුවට ගනු ලැබුවා. කොළඹ අපරාධ කොට්ටාෂයේ බුද්ධි ඒකකයේ කොටිකාවත ප්‍රදේශයේ සිදු කළ මෙහෙයුමකදී ලක්ෂ 50ක් වටිනා ගංජා තොගයක් සමග සැකකරුවෙකු අත්අඩංගුවට ගනු ලැබුවා. මෙලෙස අත්අඩංගුවට ගෙන ඇත්තේ මදුෂාන් අභිවික්‍රම නොහොත් වනාතේ චතු නැමැති පුද්ගලයායි. මීට වසර දෙකමාරකට පමණ පෙර කුඩාවැල්ල දීවරවරායේ සිදු වූ සිව් පුද්ගල ඝාතනයට සම්බන්ධ ප්‍රධාන සැකකරුගේ සමීපතිමයෙකුගේ නිවසේ තිබී T56 ජීවුණ්ඩ 670ක් සොයා ගැනුණා. පොලිස් විශේෂ කාර්ය බලකායේ විශේෂ මෙහෙයුම් ඒකකයේ බිලියත්ත සිරිපුර ප්‍රදේශයේ සිදු කළ මෙහෙයුමකදී ඒවා සොයාගෙන තිබෙන්නේ. එමෙන්ම දක්ෂිණ නාවික හමුදා කඳුරේ බුද්ධි නෙල්ධාරීන් සිදු කළ වැටලීමකදී අයිස් මත්ද්‍රව්‍ය සමග පුද්ගලයන් දෙදෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ ගාල්ල ප්‍රදේශයේ සිදු කරනු ලැබූ විශේෂ මෙහෙයුමකදී මේ අතර නීති විරෝධීව ආනයනය කළ සිගරට් තොගයක් රේගු බහරයට ගෙන තිබෙනවා. චීනයේ සිට මෙරටට ආනයනය කර ඇති මෙම නීති විරෝධී සිගරට් බහලුමක් තුළ පෙට්ටි 1415 අසුරාතිබේදී සොයා ගැනුණා.